ඔයත් එක්ක ඉන්න ඕනේ අය මොන දේ වුණත් ඔයාගේ ළඟින් හැමදාම ඉන්නවා. හැබැයි යන්න ඕනේ අය කවද හරි දවසක අනිවාර්යෙන්ම යනවා. ඒක තමයි ස්වභාවය. ඉතින් ඔයාට වෙනස් වෙන්න ඕනේ කියලා දැනෙන පළවෙනි මොහොතේදිම ඔයාගේ දේවල් වෙනස් කරගන්න. අත්හරින්න ඕනේ කියලා දැනෙන දේවල් අත්හරින්න ඕන තැනදී අනිවාර්යෙන් අත්හරින්න. ඒ වගේම මග හැරෙන්න දෙන්න ඕනේ මිනිස්සු කොච්චර අමාරු වුණත් අදාළ වෙලාවෙදිම මග හැරෙන්න දෙන්න. තමන්ට හම්බ වෙලා තියෙන මේ අව්‍යාජ ජීවිතය, ආත්මය කිසිම කෙනෙක්ගේ ලැබීම එක්ක කොයිම වෙලේවත් සංසන්දනය කරන්න යන්න එපා. ඔයාගේ ලැබීම්, නොලැබීම්, අත්දැකීම්, ජයග්‍රහණ මේ හැම දේම ඔයාට ආවේණිකයි. ඒ දේවල් ඔයාට විතරයි ලැබෙන්නේ. මේ ලෝකෙ වෙන කිසිම කෙනෙක්ට ඒ දේවල් ලැබෙන්නේ නැහැ. මොකද අපි හැමෝම එකිනෙකාට වෙනස්. ඒක නිසායි මේ ලෝකෙ මෙච්චර ලස්සන. ඉතින් ඔයා ඔයාට ආදරේ කරන්න. ඊළඟ දවසේ ඔයා ඉන්නවට වඩා උසස් කරගන්නේ කොහොමද කියලා හිතන්න. අවංක වුණ එක ගැන කවදාවත් පසුතැවෙන්න එපා. මොකද මේ ලෝකේ තියෙන ලස්සනම මල් අනිත් මල් එක්ක තරඟ කරන්න යන්නේ නැහැ. ලස්සනට පිපිලා සුවඳ විහිදුවලා පර වෙලා යනවා. ඉතින් කාටවත් සමාන නොවන මලක් වෙන්න උත්සාහ කරන්න..